කතා කරන්න යන්නේ ඉන්පුට් එකක් ගන්න විදිය. වේරියබල් එකකට ඉන්පුට් එකක් ගන්න විදිය ගැන තමයි. ඉන්පුට් එකක් අරගෙන ඒක අවුට්පුට් කරන විදිය. හරි එහෙනම් වීඩියෝ එකට යමු. ඉස්සෙල්ලා වීඩියෝ එක බලන්න නැත්නම් මේ උඩ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා බලන්න. ඊට පස්සේ මේකට එන්න. ඉස්සෙල්ලාම අපි වේරියබල් එක හදා ගන්න ඕන. මම ඒ කියන වේරියබල් එකක් හදනවා. ඒක ඉන්පුට් එකක් විදියට. ඉන්පුට් එකක් ගන්න තියෙන මේක තමයි ඉන්පුට් සංගලවනහම් ඒක ඇතුලේ අපිට ටෙක්ස්ට් එකක් දාන්න පුළුවන් ස්ට්‍රින්ග් එකක් විදියට. ඒකේ මෙයාගේ උඩට තමයි දෙකක් දාලා ඒක ඇතුලේ ටෙක්ස්ට් එකක් දාන්න පුළුවන් age කියලා මොකක් හරි දාන්න පුළුවන්. එහෙම දැම්මම මේක රන් කරලා බලුවොත් මේ වගේ ඉන්පුට් එකක් ගන්න පුළුවන් age කියලා අහනවා. ඒකට ඉන්පුට් එකක් දෙනවා මොකක් හරි. හරි ඒ ඉන්පුට් එකක් ගන්න ඉතින් ඒකට අපි කොහොමද මේක අවුට්පුට් එකක් විදිහට ගන්න? ඒකට කරන්න තියෙන print a variable එක අවුට්පුට් එකක් විදිහට ගන්නවා. දැන් රන් කරලා බලමු. age කියලා අහනවා 13 කියලා. ඔන්න 13 කියලා පෙන්නනවා. ඒතකොට print එක ගන්න ඕන your age is මෙන්න මේක. ඒ variable එක කියලා. ඒකට කරන්න තියෙන්නේ print එකත් එක්ක එහෙම සංගලවන දෙකක් නෙමෙයි. උඩටම දෙකක් දාලා your age එහෙම දැම්මා. ඒකත් එක්ක ධන ලකුණ දාලා a your age කියන එකත් එක්ක මෙන්න මේ a කියන variable එක එකතු කරන්න කියලා තමයි මේ කියන්නේ. මේක රන් කරාම 13 දාමු. your age is 13 කියලා මේ වගේ පෙන්නනවා. මේක තමයි සාමාන්‍යම ටික. ඊට පස්සේ මේ age එක ගත්තේ. අපිට මේක වෙන විදිහකට print කරන්න පුළුවන්. print ඉස්සෙල්ලා කොහොමද කියන්නේ f අකුරක් දාලා උඩටම දෙකක් දාලා බ්‍රැකට් එකක් ඇතුලේ a දානවා. variable දාන්න බ්‍රැකට් එක ඇතුලේ අනිත් ටෙක්ස්ට් එක දාන්නේ බ්‍රැකට් එකෙන් එළියේ. මේ වගේ your age is on එහෙම දැම්මා. දැන් මේක රන් කරලා බලමු. debug වලට ගියා. හරි age 13 කියලා දැම්මා. your age and 13 දෙකම එකයි හැබැයි වෙනස් විදියකට. මම නම් වැඩිපුරම පාවිච්චි කරන්නේ මේක මට ලේසි. අදට වීඩියෝ එක නතර කරනවා. ඉස්සරහට මම ගේනවා පුංචි කැල්කියුලේටර් එකක් හදාගන්න විදිය Python පාවිච්චි කරලා. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු.